මේ අපේ වෙබ් ප්‍රෝග්‍රෑමින් සබ්ජෙක්ට් එකේ eshop web application එකට අදාළ වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකෙන් අපි කොහොමද user sign in page එක ප්‍රෝග්‍රෑම් කරන්න කියලා බලමු. හරි මේ තියෙන්නේ අපි හදාගත්ත sign in page එකේ design එක. අපි මෙතන නිකන් sign in කියලා දුන්නොත් අපි මෙතන error message එකක් පෙන්නනවා. අපි කලින් register වෙද්දී දීපු details දීලා බලමු අපිට sign in වෙන්න පුළුවන්ද කියලා. හරි අපි sign in වුණාට පස්සේ අපි redirect වෙන්නේ home.php කියන එකට. අපි දැන් ගිහින් බලමු code එකට. code එක කොහොමද තියෙන්නේ කියලා. හරි මම මුලින්ම index එකට යනවා. මේ තියෙන්නේ අපි හදාගත්ත sign in box එකේ design එක. මුලින්ම මම මෙතන sign in කියලා title එක දීලා තියෙනවා. ඊට පස්සේ මෙතනින් මම message div එකක් හදාගෙන තියෙනවා අපිට අර එන error message ටික display කරන්න. ඊට පස්සේ මුලින්ම මම ඊමේල් එක ඇඩ් කරගෙන තියෙනවා. ඊමේල් එක ලේබල් එක ඇඩ් කරලා එතෙන්ට input field එක දාලා තියෙනවා. ඊට පස්සේ අපේ password එක දෙන input field එක මම ඇඩ් කරගෙන තියෙනවා. ඊට පස්සේ අපේ remember me option එක මෙතනින් දීලා තියෙනවා අපි. ඊට පස්සේ අපි forgot password කියලා option එක මෙතනින් දීලා තියෙනවා. ඊට පස්සේ අපේ sign in button එකයි ආපහු අපිට register වෙන්න ඕන නම් sign up වෙන්න ඒ බටන් එකක් දීලා තියෙනවා. ඊළඟට අපි යන් sign in කියන function එකට. sign in function එකේ මම මුලින්ම අපේ index එකේ design එකේ දාලා තියෙන ID වලින් ඒවට එන values ටික අල්ලගෙන තියෙනවා. ඊට පස්සේ මේකෙන් ajax use කරලා අපි form එකේ තියෙන values ටික server side එකට ගෙනියන්න ඕනේ. ඒකට මම මුලින්ම ෆෝර්ම් එකක් හදාගෙන තියෙනවා. ඒක f කියලා variable එකකට දාගෙන තියෙනවා. ඊට පස්සේ අපි කලින් අල්ලගත්ත values ටික මම මෙතනින් append කරගෙන තියෙනවා. ඊට පස්සේ අපිට මෙතනින් හදාගෙන තියෙනවා http request එක. ඊට පස්සේ මෙතන අපිට මෙතනින් option if එක add කරගෙන ෆංක්ෂන් එක සක්සස් වුණොත් අපි රීඩිරෙක්ට් කරන විදිහට හදාගෙන තියෙනවා. ඊට පස්සේ else එකෙන් අපිට මොකක් හරි error එකක් ආවොත් ඒක මෙතනින් පෙන්වන විදිහට හදලා තියෙනවා. මේක ajax use කරලා post method එකෙන් sign in process කියන එකට තමයි අපි යවන්නේ. අපි දැන් බලමු sign in process එකේ කොහොමද තියෙන්නේ කියලා. හරි. sign in process එකේ මෙහෙම තියෙන්නේ. මුලින්ම on session එක start කරගෙන තියෙනවා. ඊට පස්සේ මම මෙතනින් connection.php කියන එක require කරගෙන තියෙනවා. ඊට පස්සේ අපි javascript වලින් එවපු ඒ values ටික මෙතනින් මම අල්ලගෙන තියෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ අපි validate කරගන්න ටික. අපිට එන්න email එක හිස් ගන්න email field එක හිස් නම් මෙතනින් error message එක පෙන්නනවා. ඊට පස්සේ ඊමේල් එකේ අකුරු ගාන 100ට වැඩි නම් එතනත් incorrect email address කියලා පෙන්නනවා. ඊට පස්සේ ඊමේල් එක හරි ඊමේල් එකක්ද කියලා මෙතනින් check කරනවා. නැත්නම් මේ not valid email address කියන error message එක පෙන්නනවා. ඊට පස්සේ password කියන field එක හිස් ගන්නම් please enter password කියලා error message එක යනවා. ඊට පස්සේ අනිත් එක password කියන එක 5ට අඩුවෙන් හරි 20ට වැඩියෙන් හරි තිබ්බොත් ඒක incorrect password එකක් කියලා පෙන්නනවා. ඒ ඔක්කොම අවුලක් නැතුව આવොත් ඊට පස්සේ මෙතන අපි database එකෙන් search කරනවා ඒ දීපු details වලට අදාළව user කෙනෙක් ඉන්නවාද කියලා. ඒකෙන් එන result set එක මම මෙතන variable එකකට add කරගෙන තියෙනවා. ඊට පස්සේ අපි බලනවා ඒ variable එකට එන result set එකේ rows ගාන කීයද කියලා. එන rows ගාන එකයි නම් මෙතනින් අපි go එකක් කරනවා success කියලා. ඊට පස්සේ මෙතන මම session එකක් හදාගෙන තියෙනවා you කියලා. ඊට පස්සේ මෙතන remember option එකට ගැන අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු. ඊට පස්සේ මේ ඔක්කොම ආවේ නැත්තම් අපි මෙතනින් පෙන්නනවා invalid email address or password කියලා. හරි අපි මේ වීඩියෝ එක කතා කරන් තියෙන එච්චරයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.